ආයුබෝවන් ඕෂන් ප්‍රචාරකනි අධ්‍යක්ෂිකාව සහ බේබි ඩෙවලොප්මන්ට් ස්ටෙප්ස් නිර්මාතෘවරිය වන මම ශෂිකා බන්දුවර්ධන එහෙමනම් අපි දැන් බලමු මේ ක්‍රියාකාරකම නිවැරදිව සාර්ථකව තවත් අයකින් කරගන්න ආකාරය දරුවාව මේ ක්‍රියාකාරකම සඳහා මුලින්ම මානසිකව සූදානම් කරන්නට ඕනි මේ කියන්නේ මොකක්ද කියලා අපි බලමු අපි හිතමු දරුවා දැනට වෙනස් වැඩක් කරමින් සිටියේ එහෙම නැත්නම් දරුවා දැන් ගෙදර මිදුලේ ඇවිදලා ගියේ අතට ඇවිල්ලා හිටියේ. එහෙමත් නැත්නම් දරුවා කෑම කාලා අවසන් වුණා පමණයි. දරුවට පණිවිඩයක් දෙන්න. පුතේ අපි දැන් කෑම කාලා අත හොදලා ඊළඟට අපි ගිහිල්ලා සෙල්ලමක් කරමු. Shall we go and play? අපිට දරුවගෙන් අහන්න පුළුවන්. එතකොට දරුවා මානසිකව මේ ඉදිරි ක්‍රියාකාරකම සඳහා සූදානම් වෙලා අවසන්. දරුවා දන්නවා ඊළඟට මම සෙල්ලමක් කරන්නයි යන්නේ කියන එක. මානසිකව සකසාගත් දරුවාට දැන් අපිට තියෙන්නේ නිවැරදි පරිසරයේ සකසා දෙන්න. මොකද දරුවන්ගේ අවධානය රඳවා ගැනීම සඳහා ඉවහල් වන අත්‍යවශ්‍ය සාධකයක් තමයි දරුවාගේ පරිසරය. මේ ක්‍රියාකාරකම සඳහා දරුවාට ගැළපෙන පරිසරයේ දරුවාට සකසා දිය යුතුයි. ඒ සඳහා දරුවාගේ අවධානය වෙනස් නොවන පරිසරයක් ඔබ තෝරා ගන්න ඕනේ. වෙනත් ශබ්ද වලින්, වෙනත් ක්‍රියාකාරකම් වලින්, වෙනත් පුද්ගලයෙකින්. එහෙමත් නැත්නම් වෙනත් දෙයකින් දරුවාගේ අවධානය රඳව ගන්න බැරි විදිහට අවධානය වෙනස් වෙනවා නම් ඒ වගේ පරිසරයක් තෝරා ගන්න එපා. ඉන්පසු දරුවාව ඉතා පැහැදිලි මතු පිටක් සහිත තැනක ඉඳවන්න. අවශ්‍ය නම් මේ සඳහා පැහැදිලි වර්ණයක් සහිත මැට් එකක්. එහෙමත් නැත්නම් පුටුවක් සහ මේසයක් දරුවාට තබා ගන්නට පුළුවන්. ඉතා පැහැදිලි මතු පිටක් සහිත මැට් එකක අපි දරුවව ඉඳවන්න කියන්නේ ඇයි? වර්ණ රාශියක් සංකලනය වුණ. එහෙම නැත්නම් පුංචි පුංචි ගොඩාක් රූප තියෙන මැට් එකක් උඩ අපි දරුවට බිල්ඩින් බ්ලොක්ස් එකක් තියලා දුන්නොත් දරුවට මේ බිල්ඩින් බ්ලොක්ස් එක පැහැදිලිව පේන්නේ නැහැ. ඒ ඔවුන්ට ඉතා හොඳින් ආකර්ෂණීය වන්නේ නැහැ. ඉන්පසුව මේ ක්‍රියාකාරකම සඳහා දරුවා කායිකවත් සූදානම්ද කියන එක ඔබ සැකහැර දැනගන්න ඕනේ. ඒ කියන්නේ දරුවාට නිදිමත නැති, බඩගිනි නැති, මහන්සි නැති අවස්ථාවක් ඔබ මේ ක්‍රියාකාරකම සඳහා තෝරගන්නට ඕනේ. අපි දරුවාගේ ශාරීරික, මානසික සහ පාරිසරික සාධකයන් සකසාගත් අවස්ථාවෙම තමයි අපි මේ ක්‍රියාකාරකම පටන් ගත්තේ. එහෙනම් අපි දැන් බලමු මේ ක්‍රියාකාරකම ඉදිරියටත් සාර්ථක කරගන්නේ කොහොමද කියලා.